ගල්ලියා ටී-ෂර්ට් ගැන තමයි ඔයාලට විස්තරයක් කරන්නේ. ඔළුව කසන්න එපා. නෑ නෑ කැසුවා නෙමෙයි. දැන් ඔය කියලා හෙලෝ, කොහොමද? අද වීඩියෝ එකක් අරගෙන ආවේ අපි අලුතෙන් පටන් ගත්ත වැඩේ ගැන ඔයාලට පුංචි විස්තරයක් කියන්න. මේ කියන්න තියෙන්නේ ඉතින් මේ ගයියා ටී-ෂර්ට් එක ගැන තමයි. ගොඩක් අය අහන ප්‍රශ්නයක් තමයි අපෙන් අහනවා මේ ඔයාලගේ මිල කීයද? ඔයාලා ටී-ෂර්ට් එකක් අප් දෙන්නේ කීයකටද? මොන කලර් වලින්ද අපිට ගන්න තියෙන්නේ? එහෙම ගොඩක් අය අහන ප්‍රශ්නයක්. එන්නේ ප්‍රශ්නට උත්තරයක් දෙන්න තමයි අපි මේ වීඩියෝ එක අරගෙන ආවේ. අපි ළඟ කලර්ස් ඔක්කොම 13ක් තියෙනවා බ්ලැක් ඇන්ඩ් වයිට් එක්ක. ඔයාලට මේ ඕන විදිහකට ඕන සයිස් එකකින් ඕන කලර් එකකින් අපිට කියලා ඔයාලගේ සයිස් එකට මහගන්න පුළුවන්. ටී-ෂර්ට් කරන්නේ 190 GSM එකෙන් සහ 220 GSM එකෙන්. මිල ප්‍රමාණවල වෙනසක් වෙනවා ඒ මේ GSM එක අනුව. මේ දම් පාටත් එක්ක මෙන්න මේ කලර් ටිකෙන් තමයි ඔයාලට ගන්න තියෙන්නේ. මං ඔයාලට වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් අපේ WhatsApp number එක තියෙනවා. WhatsApp number එකට මේ මැසේජ් එකක් දාන්න. WhatsApp එකේ ගියොත් ඔයාලට කලර්ත් එක්කම මිල ගණන් ගැන ඔයාලට දැනගන්න පුළුවන්. අපේ මේ තනි කෑල්ලක් මේ ටී-ෂර්ට් එකකින් ගන්නවා නම් ඔයාලට රුපියල් 950ක් වගේ අඩු මුදලකට අපෙන් මිලදී ගන්න පුළුවන්. ලංකාවේ ඕනම තැනකට අපි ඩෙලිවරි කරනවා. මං ඔයාලට අපි ළඟ තියෙන කලර්ස් 13 පෙන්නන්නම්. මේ තියෙන එක කලර් එකක් මං මේ ඇඳගෙන ඉන්නේ. ඒ වගේම මෙන්න මේ කලර් එක. ඔයාලට මේ ගැන වැඩිදුර විස්තරයක් ඔයාලට දැනගන්න ඕනේ නම් අපේ WhatsApp number එක තියෙනවා 070 119 02 63 නම්බර් එකට ගිහිල්ලා WhatsApp එකට ගිහිල්ලා මේ කලර්ත් එක්කම මේ ඔයාලට මිල ගණන් දාලා තියෙනවා. තොග සහ සිල්ලර විදිහට මිල ගණන් තියෙනවා. ඔයාලට එක කෑල්ලක් වුණත් අපෙන් මිල දීලා ගන්න පුළුවන්. ලංකාවේ ඕනම ප්‍රදේශයකට ඩෙලිවරි කරනවා. ඒ වගේම ඔයාලා තොග විදිහට මේව ගන්නවා නම් අපේ ස්ටිකර් එක නැතුව ප්ලේන් ටී-ෂර්ට් එක ඔයාලට ගන්න පුළුවන්. කෑලි 10 ඉඳලා මේ තියෙන කලර් වලින් ඕනෙම ප්‍රමාණයක් ඔයාලට මිල දීලා ගන්න පුළුවන්. ඔයාලත් මේ ටී-ෂර්ට් එකක් මිලදී ගන්න හිතාගෙන ඉන්නවා නම් අපිට දැන්මම අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න.